සුබ දවසක් හැමෝටම. ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ Android Lanka YouTube channel එක අරගෙන තවත් අලුත්ම අලුත් වීඩියෝ එකක් එක්ක. අද වීඩියෝ එකේ කතා කරන්න යන්නේ WhatsApp app එකෙන්ම AI video හදන්න පුළුවන් ක්‍රමයක් ගැන තමයි මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ. ඒ වගේම ඔයාලට පේනවා මෙන්න මේ ස්ක්‍රීන් එකේ පේන විදියට සවුන්ඩ් එකත් එක්කම ලස්සනට වීඩියෝස් ජෙනරේට් කරන්න පුළුවන් ඔයාලට ඕන විදිය වීඩියෝස් WhatsApp එක හරහාම. ඉතින් channel එක subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා නම් channel එක subscribe කරලා channel එකට පුංචි support එකක් දෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඉතින් වීඩියෝ එකට like එකක් දෙන්න නැත්නම් වීඩියෝ එකට like එකක් දාලා වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න පුළුවන්. හරි එහෙනම් යමු අපි වීඩියෝ එකට. මුලින්ම ඔයාගේ WhatsApp app එක ඕපන් කරගන්න. මම මේ විදිහට මගේ WhatsApp එකට යනවා. ඒවා WhatsApp එකට ගියට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් පල්ලෙහා ඔයාට මෙන්න මේ වගේ ධන ලකුණක් තියෙනවා. මම දැන් මෙන්න මේ ධන ලකුණ උඩ ටච් කරගන්නවා. මෙතන ගියට පස්සේ අපිට උඩ මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ සර්ච් අයිකන් එක තියෙනවා. මම දැන් මෙන්න මේ සර්ච් අයිකන් එක උඩ ටච් කරගන්නවා. මෙතන අපි ටයිප් කරගන්න ඕන නම්බර් එකක්. ඉතින් මේ නම්බර් එක තමයි මේ AI module එකට අදාළ නම්බර් එක. ඉතින් මේක චැට් බොට් කෙනෙක් WhatsApp එකේ තියෙන මේ නම්බර් එක මම ස්ක්‍රීන් එකේ දාලා තිනවා. ඔයාලට ඒ විදිහට බලාගෙන මෙතන ටයිප් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ධන 91. ඉතින් ඔයා මෙන්න මේ විදිහට මේ නම්බර් එක ටයිප් කරගන්න බලන්න. ඉතින් ඔයා මෙන්න මේ විදිහට මෙතන ධන 91යි 999යි 888යි 17යි 29 කියලා නම්බර් එක ටයිප් කරගද්දී ඔයාට මෙන්න මේ වගේ PUCH AI කියලා මෙන්න මේ වගේ වෙරිෆයි නම්බර් එකක් පෙන්නයි. ඉතින් මේ නම්බර් එක තමයි අපි මෙන්න මේ විදිහට. ඉතින් මේ නම්බර් එක හරහා තමයි අපි AI videos generate කරගන්නේ. ඉතින් ඔයාට මේ විදිහට සර්ච් කරද්දී මේ නම්බර් එක ආවේ නැත්තම් මගේ WhatsApp number එක දාලා තියෙනවා වීඩියෝ එකට පල්ලෙහා තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ. ඔයාට මගේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ මං ඔයාට මේ කන්ටැක්ට් එක ෂෙයා කරන්නම්. හරි මං දැන් මේ විදිහට මේකේ චැට් කියන එකට යනවා. හරි අපි මේකට හායි කියලා මැසේජ් එකක් දාලා බලමු. හරි ඊට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා මේ විදිහට, මෙයාලා මේ විදිහට මැසේජ් එකක් එවලා තියෙනවා කොහොමද ඔයාලට. ඉතින් මම මේ විදිහට රිප්ලයි මැසේජ් එකක් එවලා තියෙනවා. ඉතින් අපි මෙයාට කියමු වීඩියෝ එකක් හදලා දෙන්න කියලා. බලමු කොහොමද මේකෙන් වීඩියෝ ජෙනරේට් වෙන්නේ කියලා. හරි මම මෙතන ටයිප් කරගත්තා create a video a cat and lion fighting video කියලා. ඒ කියන්නේ පූසෙකුයි සිංහයෙකුයි ෆයිට් කරන වීඩියෝ එකක් ජෙනරේට් කරලා දෙන්න පුළුවන්ද කියලා මම මෙතන ටයිප් කරා. ඉතින් මෙතනට ඔයාලට ඕනම දෙයක් ටයිප් කරගන්න පුළුවන්. මේකට හැබැයි සිංහල සපෝට් කරන්නේ නෑ. ඔයාලට ඉංග්‍රීසි වලින් තමයි ඔයාලට අවශ්‍ය වීඩියෝ එකට අදාළ මේ විදිහට ප්‍රොම්ප්ට් එකක් මෙතන ලියා ගන්න පුළුවන්. ඉතින් මම දැන් මේක සෙන්ඩ් කරලා බලමු අපි රිසල්ට් එක මොන වගේද කියලා. හරි මම මේ විදිහට මැසේජ් එකක් එවලා තියෙනවා video being generated කියලා. විනාඩි දෙක තුනක් යනවා මේක ජෙනරේට් වෙන්න. අපි බලමු කොයි වගේ වීඩියෝ එකක් එයිද කියලා. හරි ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මේකෙන් අපිට වීඩියෝ එකක් ජෙනරේට් කරලා දීලා තියෙනවා. සාමාන්‍ය විනාඩි 5ක් වගේ තමයි මේ වීඩියෝ එක ජෙනරේට් කරලා දෙන්න. ඉතින් අපි මේක ප්ලේ කරලා බලමු මේක මොන වගේද කියලා. හරි ඉතින් ඔයාලට පේනවා මේ වීඩියෝ එකේ ක්වොලිටි එක සහ සවුන්ඩ් එක සුපිරියටම හැදිලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් WhatsApp එක තුලදිම මේ වගේ AI videos generate කරගන්න. ඒ වගේම මේකෙදි ලොකු වීඩියෝස් නම් අපිට හදන්න බෑ. සාමාන්‍යයෙන් තප්පර අටක් දහයත් අතර වීඩියෝ තමයි මේ විදිහට ජෙනරේට් කරන්න පුළුවන්. නොදන්න දෙයක් ඉගෙන ගන්න ඇති කියලා හිතෙනවා. ඉතින් වීඩියෝ එක හොඳ නම් නොදන්න යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා චැනල් එකත් එක්ක එකතු වෙන්න පුළුවන්. එහෙනම් ඉතින් අදට වීඩියෝ එක මෙතන ඉවර කරනවා. හැමෝටම සුබ දවසක්.